හායි යාළුවනේ, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ කිරි කිරි පැකට් වලින් මේ පෙට්ටි වලින් හදපු බස් එකක රිවිව් එකක්. ඔන්න ඉතින් මං මේ මුලින්ම බස් එක පෙට්ටියක් වගේ හදාගත්තා. ඊට පස්සේ මෙන්න මෙතනින් දිලිසෙන කුඩු දාලා මේ බෆර් එක වගේ නිකන් කාඩ්බෝඩ් කෑලි ගැහුවා. ඊට පස්සේ මං මේක කොලේක ඇඳලා ඇලෙව්වා මේ ග්‍රිල් ලයිට් තියෙන ටික. ඊට පස්සේ මං මෙතනින් ලයිට් ටිකක් ගැහුවා. මේ ජනෙල් වලට මම මේ විනිවිද පේන අර කොළ පිට කවර දැම්මා. ඊට පස්සේ මං මේ පැත්තට ලයිට් දැම්ම, රෝද්ද නම් මෙහෙම දැම්මේ. ඊට පස්සේ ආයේ බස් වල මෙහෙම තියෙනවනේ ඉතින් නිල් පාට වගේ ඉරි, මම ඉතින් ඒවත් දැම්මා. ඔන්න පිටිපස්ස ගත්තොත් A few moments මේ ටික later. කෙලින්ම ගෑවා කහ පාටට. කහ පාටට ගාලා මේ වටේ ටික මේ ලයිට් ටික නම්බර් ප්ලේට් ඉතින් මුකුත් ලිව්වේ නෑ. ඊට පස්සේ ඇතුළ ගත්තොත් මං සීට් ටිකකුත් හැදුවා. ඒක පේනවද දන්නේ නෑ. ඇතුලෙන් සීට් 8ක් වගේ ගහලා තියෙනවා. ඇතුළ කරු වල ඉඳ පේන්නේ නෑ. ඊට පස්සේ ආයේ මේ ඔක්කොම පාට කරා. ආයේ මේක දැන් ලයිට් දාලා තියෙන වීඩියෝ එකක් ගේන්න. ඊට පස්සේ පිටිපස්සට නම් බෆර් එකක් දැම්මේ නෑ, ස්පොයිලර් එකක් දැම්මේ නෑ. ඒක තාම හදල ගමන්. එහෙනම් ඉතින් රිවිව් එක ඉවරයි.